සිළු දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද මම වීඩියෝ එකක් ගෙනාවා. මේ ගොඩක් දෙනෙක් ඇහුවා cryptotab browser app එක ෆෝන් එක ඩවුන්ලෝඩ් කරාට පස්සේ අනික් ෆෝන් වලට කොහොමද ඉන්ස්ටෝල් කරන්න කියලා. විශේෂයෙන්ම දැනට cryptotab browser pro app එක එයාලා ප්‍රයිස් වැඩි කරලා තියෙනවා. මම ගන්නකොට තිබ්බ රුපියල් 100 ගානට දැන් රුපියල් 400 ගානක් වෙනවා. ඉතින් ඔයාලා ෆෝන් 4-5ක් යූස් කරලා මයින් කරනවා නම් 400 ගානේ ෆෝන් 4-5ටම පේ කරලා ගන්න වෙනවද කියලා ගොඩක් අය ඇහුවා. ඉතින් මම ඒකට සොලියුෂන් එකක් ගේනවා කියලා කිව්වා. මම යූස් කරන ෆෝන් 6ටම මම cryptotab app එක එකපාරයි බයි කරේ. ඉතින් ඒ ක්‍රමය තමයි මම ඔයාලට අද කියලා දෙන්න හදන්නේ. ඉතින් ඔයාලා channel එකට අලුත් එක්කෙනෙක් නම් මේ cryptotab app එක කියන්නේ අපිට free bitcoin mine කරගන්න පුළුවන් app එකක්. bitcoin mine කරගන්න පුළුවන් කියලා app ගොඩක් තියෙනවා Play Store එකේ. හැබැයි ගොඩක් apps scam ඒවා. මේ cryptotab browser pro app එක විතරයි මට හම්බුණ scam එකක් නොවිච්ච genuine app එකක් තියෙන්නේ. මේක Play Store එකේ free තියෙන එකක් නෙවෙයි. Play Store එකෙන් අපි buy කරන්න ඕන app එකක්. free තියෙන ගොඩක් app scam ඒවා. ඒවට අහු වෙන්න යන්න එපා. ඉතින් මේ අද මම වීඩියෝ එකෙන් වැඩිදුර ඒ ගැන කතා කරන්න යන්නේ නැහැ. මොකද මම කලින් වීඩියෝස් වල cryptotab app එක ගැන ගොඩක් කතා කරලා තියෙනවා. අද මම කියන්න යන්නේ මේ cryptotab app එකෙන් එක ෆෝන් එකෙන් මයින් කරන එක්කෙනෙකුට තව ෆෝන් කීපයක් ඒකට ඇඩ් කරගන්නේ කොහොමද? ඒ වගේම එකපාරක් විතරක් පේ කරලා රුපියල් 400 ගාණක් හැම වෙලෙම පේ කරන්නේ නැතුව එකපාරක් විතරක් app එක buy කරලා අනික ෆෝන් වලට ඉන්ස්ටෝල් කරන්නේ කොහොමද කියන එක තමයි අද මම කතා කරන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එකට අලුත් නම් subscribe කරලා නැත්නම් subscribe කරන්න. මොකද මම මේ channel එකෙන් පැසිව් විදිහට income එකක් generate කරන විදිහ තමයි කතා කරන්නේ. වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. ඔයාලට මොන හරි ප්‍රශ්න තිබුණොත් comment section එකේ දාන්න. මම පුළුවන් හැම වෙලෙම උත්තර දෙන්න බලනවා. හරි අපි වීඩියෝ එකට ගියොත් එහෙම ඔයාලා මුලින්ම කරන්න ඕනේ මෙතෙන්දී ඔයා එකපාරක් cryptotab app එක buy කරනවානේ. ඒ buy කරපු email එක ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් Play Store එකේ මොකක් හරි buy කරනකොට අපි email එකකින් අනිවාර්යෙන් sign in වෙන්න ඕනේ. ඉතින් ඔයා මුලින්ම cryptotab app එක buy කරපු email එකෙන් ඔයා sign in වෙන්න ඕනේ මේ Play Store එකට ගිහිල්ලා. දැන් ඔයා Play Store එකට ඇවිල්ලා right එතන මේ උඩ icon එකක් තියෙන මෙතන පේනවද ඔයාලට? ඔයාගේ profile picture එකේ තියෙන එතන click කරලා එතන ඔයාගේ email එක උඩ click කරන්න. හරි දැන් මේ ඔයා වෙන phone එකකින් යන්නේ ඒ විදිහට තමයි මම මේ කරන්නේ. ඒක මගේ වෙන phone එකකින් තමයි මම cryptotab app එක buy කරලා තියෙන්නේ. මේ තව phone එකකට මම ආයි buy කරන්න නැතුව install කරන විදිහ තමයි මම කියන්නේ. දැන් මගේ අර phone එකේ තියෙන email එකෙන් දැන් මෙතෙන්ට ගිහිල්ලා මෙතන add another account එකට ගිහිල්ලා අර කලින් මම ඒ app එක buy කරන්න use කරපු email එක මෙතෙන්ද add කරන්න ඕනේ. මෙතන ඔයාගේ email එකයි password එකයි දීලා ඔයා අර app එක buy කරන්න use කරපු email එකෙන් log වෙන්න. හරිද? ඊට පස්සේ දැන් මම log වෙලා තියෙන එකේ මගේ අලුත් phone එකක් මම account එකක් add කරා. ඒ account එකට මම log වෙනවා. හරි. ඊට පස්සේ ආපහු මුලට ගියාට පස්සේ ඔයා දැන් ඇවිල්ලා තියෙන්නේ අර cryptotab app එක buy කරපු account එකෙන් තමයි මේ Play Store එකේ login වෙලා තියෙන්නේ. ඒක පැහැදිලි කියලා මම හිතනවා ඔයාලට. ඊට පස්සේ මෙතන ආපහු apps search කරන තැන cryptotab කියලා search කරන්න. එතකොට ඔයාලට පේනවා මෙන්න මෙතන purchase කියලා. කියනවා මේක දැන් මිලදී අරන් තියෙන්නේ right. ඒක ක්ලික් කරාට පස්සේ කෙලින්ම purchase කරන්න නෙවෙයි ඔයාලට එන්නේ. කෙලින්ම install කරන්න. right. ඒක කෙලින්ම install කරන්න පුළුවන්. හරි මේ විදිහට ඔයාට ෆෝන් 10කට උනත් මේක එකපාරක් පේ කරලා ගන්න පුළුවන්. කොහොමද කරන්න ඕනේ? ඔයා පේ කරන්න use කරපු email address එකෙන් ඒ හැම ෆෝන් එකකම login වෙලා app එක app එක install කරගන්න. ආයෙ buy කරන්න ඕනේ නැහැ ඒ email එකෙන් ගියාට පස්සේ. හැබැයි mine කරන්න පටන් ගන්න කලින් ඔයා අර buy කරන්න අර මේකෙන් login වුණ email එකෙන් sign out වෙලා ඔයාගෙන් කලින් තිබුණ email එකෙන්ම sign in වෙන්න. ඒ කියන්නේ මේ මගේ අලුත් phone එකේ
ඒ ඊමේල් එකෙන් sign in වෙන්න. අර ඊමේල් එකෙන් sign in වෙලා මයින් කරන්න එපා. සමහර විට එයාලා බෑන් කරන්න පුළුවන් account එක. ඉතින් මෙන්න මේක තමයි අද වීඩියෝ එකෙන් මට කියන්න ඕනුනේ. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ දාන්න. මම පුළුවන් හැම වෙලේම උත්තර දෙන්න බලනවා. මයින් කරන් තාම පටන් ගන්නේ නැත්තම් cryptotab එකෙන් අනිවාර්යෙන් මයින් කරන්න පටන් ගන්න. ලොකු ගණන් වලින් නැතත් සාමාන්‍යයෙන් ලොකු සැලකිය යුතු ප්‍රමාණයක් ඔයාලට හොයාගන්න පුළුවන් ෆෝන් කීපයක් යූස් කරන්න පුළුවන් නම්. හරි. මගේ අර මේ Binance future trading videos ටික මම ඉස්සරහට ගේනවා. ඒ channel එක subscribe කරලා තියාගන්න. future trading live කරන video series එකක් මම ගේනවා. ඉක්මනටම ගේනවා. ගොඩක් අය ඉල්ලුවා future trading කරන හැටි දාන්න කියලා. ඉතින් මේ videos ටික හදන ගමන් තියෙන අනිවාර්යයෙන්ම ළඟදිම දානවා. ඉතින් අනෙක් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.